Can talk. කිසිම ප්‍රශ්නයක් වුණේ නෑ මාධ්‍යයට මේක ප්‍රශ්නයක් කරගන්න. හිඟුරාණ මහජන පොළ ව්‍යාපෘතිය මම පළාත් සභාවේ විරුද්ධ පක්ෂ නායකයා හැටියට ඉන්නකොට පටන් ගත්ත ව්‍යාපෘතියක්. ඒ ව්‍යාපෘතියට මගේ ලොකු දායකත්වයක් ලැබුණා. ඉතින් එම ව්‍යාපෘතියට මටවත් අනෝමා ගමගේ මැතිණියටවත් ආරාධනාවක් තිබ්බේ නෑ. ඉතින් සාමාන්‍යයෙන් අපි ආරාධනාවල් නැති කොහෙටවත් අපි යන්නේ නැහැ. නමුත් හිඟුරාණේ ඉන්න ජනතාව අපිට එතනට සම්බන්ධ වෙන්නේ කියලා ඉවර වෙලා ඉල්ලීමක් කරා. ඉතින් අපි එතන උත්සවයට සහභාගී වෙන්න තමයි ගියේ. උත්සවය තිබ්බේ 10ට. අපි ගියේ 10යි කාලට එතනට සහභාගී වෙලා මිනිස්සුන්ට කතා කරලා එන්න. නමුත් අපි එතනට යනකොටත් එතන මහ ඇමතිතුමා ඇවිල්ලා හිටියේ නෑ. ඉතින් එතන ඉන්න උදවිය අපිට බුලත් දීලා පිළි අරගෙන පෙරහැරෙන් අපිව එතනට කැඳගෙන ගිහිල්ලා ස්වාමින් වහන්සේලා පිරිත් කියලා අපිට ඒක විවෘත කරන්න අපිට ආරාධනය කරා. ඉතින් අපි ජනතාවගේ විශේෂයෙන්ම මට ඡන්දෙ දුන්න ජනතාවගේ බලාපොරොත්තුව ඉෂ්ට කරලා මම පොළේ ඉන්න ජනතාවට කතා කරලා මං එතනින් එක් වුණා. එච්චරයි වුණේ සිද්ධිය. මහ ඇමතිතුමාගේවත් මගේවත් කිසිම ප්‍රශ්නයක් නෑ. මේක මාධ්‍යයට ලොකු ප්‍රශ්නයක් කරගන්න දෙයක් නෑ..